මගේ නම අකි. මම උදේන්ම නැගිට්ටේ ඉස්කෝලේ යන්ට නම් නෙමෙයි, කුඹුරට යන්ට. වතුර නම් සීතයි. මොනව කරන්ටද? මූණ හෝදන්ටම එපැයි. උදේන්ම කන්න නම් බෑ වගේ. තේ එකක්වත් බොනවා. මං සීයව දැකලා දුවගෙන ආවේ. ආ එහෙමද? කුඹුරට යනවා නේද? අප්පෝ මහන්සි. අවුවත් සැරයි. මොකද්ද මේ පරණ ලී පෙටිය? ඇරලම බලමු. අම්මෝ කවුද මේ? මම ඔබට වර තුනක් දෙනවා. මට පළවෙනියට ඕනි මගේ කුඹුර ඉක්මනින් වගා කරලා. අයියෝ මට ආපහු තිබ්බ විදිහට කුඹුර හදලා දෙන්න. මට තුන්වෙනි වරේ ලෙස මෙතන ලොකු මාලිගාවක් හදලා දෙන්න. අයියෝ මෙතන කිව්වේ කුඹුර නෙවෙයි මේක හාරි ගස්සලා දෙන්න. මම දුන්න වර තුන ඉවරයි මම යනවා..